සුබ දවසක් යාළුවනේ. ඔන්න අදත් අපේ travel time YouTube channel එකේ ඔයගලන්ට අලුත්ම අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද national fuel pass එක ගන්නෙ. ඉතින් මේක දැන් මේ වෙනකොට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ගොඩක් errors එනවා. කට්ටියට කරගන්න බැරුව ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ ඔක්කොම හරියට කියලා දෙනවා. කිසිම අඩුපාඩුවක් නැතුව. ඉතින් අනිවාර්යයෙන්ම මේ ස්ටෙප්ස් ටික හරියට ෆලෝ කරන්න. වීඩියෝ එක ස්කිප් කරන්න එපා. හරියට සම්පූර්ණ වීඩියෝ එක බලලින් එකපාරක් හරි ඊට පස්සේ ඔයගලන් මේක try කරන්න පටන් ගන්න. මේක පුළුවන් නේ කියලා මෙතනින් එහාට යන්න හදන්න එපා. මොකද එක ස්ටෙප් එකක් හරි වැරදුනොත් එහෙම ඔයගලන්ට QR code එක ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඕගලන්ට මං ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ මේ ස්ක්‍රීන් එකේ මෙන්න ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඊට ඉස්සෙල්ලා අපි කතා කරමු මොනවද එන errors කියලා. මේකෙදි පළවෙනියට මේ එන error එක තමයි OTP එක වැරදි කියලා. ඒ කියන්නේ එන්නේ නැහැ වගේ ෆෝන් එකට. එහෙම නැති වුණොත් එහෙම identity එකට මීට ඉස්සෙල්ලා ඇඩ් කරලා තියෙනවා කියලා කියනවා. නැත්නම් ටෙලිෆෝන් නම්බර් එකකට මීට ඉස්සෙල්ලා වාහනයක් තව ඇඩ් කරලා තියෙනවා කියලා කියනවා. ඉතින් ওই ටික තමයි පළවෙනි ඉන්ටර්ෆේස් එකේ දෙන්න පුළුවන් errors ටික. දෙවෙනි ඉන්ටර්ෆේස් එකේ දෙන්නේ ඔයගෙන් මොකද්ද? වාහනේ නම්බර් එකයි chassis නම්බර් එකයි ගැලපෙන්නේ නැහැ කියලා කියනවා. නැත්නම් ඔයා ඔක්කොම ෆිල් කරාට පස්සේ ඉස්සරහට යන්න දෙන්නේ නැහැ error එකක් එනවා. ඒ chassis නම්බර් error ගැලපෙන්නේ නැහැ කියන error එක සහ තවත් errors වගේක් එනවා. ඉතින් එහෙම ඉන්නේ නම් සිස්ටම් එක පොඩ්ඩක් බිසි වුණාට පස්සේ ඉතින් අපි කොහොමද කරන්න කියලා හරියටම බලමු. මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාගේ වාහනේ පොත ළඟට ගන්න. මොකද chassis number එක අපිට අවශ්‍යයි. chassis number එක කොතනද තියෙන්නේ කියලා දන්නේ නැත්නම් වීඩියෝ එක බලන්න මම ඒකත් කියලා දෙනවා වීඩියෝ එකේ ඉද්දි. හරි මුලින්ම මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ උඩ තියෙනවා ඉංග්‍රීසි සිංහල තමිල් කියලා. ඉතින් ඔයාට කැමති ලැන්ග්වේජ් එකකින් මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ තුන ප්‍රෙස් කරලා දැන් මම රෙජිස්ටර් කියන එක ප්‍රෙස් කරනවා. ඔයාට ලොගින් වෙන්න නෙවෙයි තියෙන්නේ මුලින්ම රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා. ඊට පස්සේ තමයි ඔයාට ලොගින් කියන බටන් එක ප්‍රෙස් කරන්න තියෙන්නේ. දැනට තියෙන රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරන්න. අපි රෙජිස්ටර් කියන එක ප්‍රෙස් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මේකෙද්දි ඔයා මුලින්ම ඔයාගේ NIC නම්බර එක මෙතනට දාන්න. ඊට පස්සේ මෙතනින් ඔයාට NIC එක හරි passport එක හරි business registration number එක හරි add කරන්න පුළුවන්. මේ තුනෙන් එකක් ඔයාට දාන්න පුළුවන්. මේකේ තියෙන එක අවාසියක් තමයි එක identity එකට එක NIC එකට හරි passport එකට හරි දාන්න පුළුවන් එක වාහනයක් විතරයි. දැන් අපි හිතමු ඔයාගේ NIC එකට ඔයාට වාහන දෙකක් තියෙනවා කියලා. ඔයාට වාහන දෙකක් ඇඩ් කරන්න දෙන්නේ නැහැ. මේ වෙනකොට දෙන්නේ නැහැ. හැබැයි කොහොකට try කරලා බලන්න සිස්ටම් එක අප්ඩේට් එකක් තිබ්බොත් එහෙම කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මම ඒක description එකේ දානවා. ඒ නිසා පොඩ්ඩක් try කරලා බලන්න ඉස්සෙල්ලා එකක් ඇඩ් කරන්න ඊට පස්සේ ඔයා තව පාරක් try කරලා බලන්න ඇඩ් කරන්න දෙනවද කියලා. දෙවෙනි එක තමයි mobile numbers එකයි ඇඩ් කරන්න පුළුවන් එක වාහනයක. ඒක එකපාර එකයි දාන්න පුළුවන්. අපිට ඔයාගේ මොකක් හරි නම්බර් එකක් දාලා ඒ නම්බරේ එක වාහනයක් ඇඩ් කරලා තව වාහනයක් ඒ නම්බර එකම ඇඩ් කරන්න දෙන්නේ නැහැ. ඒක නිසා මේක එක account එකකට තියෙන්න පුළුවන් එක නම්බර එකකින් එක account එකයි තියෙන්න පුළුවන්. එතකොට ඔයාට වෙන නම්බර එකක් මෙතනට ඇඩ් කරන්න වෙනවා. නම්බර එක දැම්මට පස්සේ ඔයාට OTP එකක් එනවා. මෙතන send OTP කියලා වැටෙනවා. ඒ OTP එකෙන් ඔයාට ෆෝන් එකට එන මැසේජ් එක ඔයාට මෙන්න මෙතන ටයිප් කරලා මේක වෙරිෆයි කරගන්න පුළුවන්. එතන තමයි ඔයගලන්ට එන එක error එකක්. ඒක හරියට කරගත්තා නම් පළවෙනි මේ ඉන්ටර්ෆේස් එකේ එන errors ගොඩක් දුරට ඉවර වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන නම්බර එක ගහලා send OTP කියන එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා. ඒ නම්බර එක මෙතන OTP කියන තැනට ටයිප් කරලා verify කියන බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාට ඔයාගේ ෆෝන් එක verify කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ first name එක දෙන්න මෙතන last name එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාගේ address එක දෙන්න දැනට පදිංචි වෙලා ඉන්න address එක. ඊට පස්සේ next කියන බටන් එක ප්‍රෙස් කරන්න. හොඳයි යාළුවනේ ඊළඟ page එකේදී අපිට add කරන්න තියෙන්නේ vehicle details. vehicle details එකේදී ඔයාට vehicle number එක ඉස්සෙල්ලාම add කරන්න තියෙනවා. ඊට පස්සේ vehicle type එක. අපි ඉස්සෙල්ලා බලමු vehicle number එක කොහොමද add කරන්නේ. මෙතනදී මේ පළවෙනියට තියෙන කොටුවේ ඕගලන්ගේ අපි හිතමු එක ස්ත්‍රී එකක් කියලා. එක ඊට පස්සේ ස්ත්‍රී මුකුත් එහෙම ස්ත්‍රී හරි ඉර හරි මුකුත් ඩෑෂ් මුකුත් ගහන්නේ නැහැ. ඊට පස්සේ කොටුවේ ඊළඟ ඉලක්කම් 4. ඒ විදිහට තමයි add කරන්නේ. අපි හිතමු එක ස්ත්‍රී 0.0.01 කියලා. එතකොට එක ස්ත්‍රී 1 කියලා ගැහුවා පළවෙනි කොටුවේ. දෙවෙනි එකේ 0.0.01 කියලා තමයි ටයිප් කරන්නේ. ඉතින් එතකොට අපි හිතමු 18 කියලා 18 ඉර 1 2 3 4. ඒ විදිහට තමයි
ඔය බොක්ස් දෙකේ අපි වාහනේ ඩීටේල්ස් ඇඩ් කරන වාහනේ නම්බර එක ඒක අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ වෙහිකල් ටයිප් එක අහනවා. වෙහිකල් ටයිප් එක මෙතන ඩ්‍රොප් ඩවුන් එක ප්‍රෙස් කරලා ඔයා බයික් එකක්ද, බස් එකක්ද, ලොරියක්ද, ට්‍රී වීල් එකක්ද කියන එක එතනින් සිලෙක්ට් කරන්න ඔයා මේ දාපු නම්බර එකට අදාළ වෙන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ තමයි චැසි නම්බර එක. චැසි නම්බර එක හොයාගන්නේ මෙන්න මේ විදිහ වගේ පොතේ මෙන්න මේවා මම මෙතන රවුන්ඩ් කරලා තියෙනවා. අන්න ඒ හරිය තියෙන්නේ චැසි නම්බර එක. ඔයාගේ වාහන වෙහිකල් එකේ CR එක රෙජිස්ට්‍රේෂන් බුක් එක තියෙනවානේ. ඒකෙන් ඔයාට චැසි නම්බරය බලා ගන්න පුළුවන්. නැත්නම් වාහනේ බයික් එක හරි වාහනයක හරි තියෙන වාහනේ වලත් චැසි නම්බරය හොයාගන්න විදිය YouTube එකේ තියෙනවා. ඔයාට ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඊට වඩා ඔයාට ලේසි චැසි නම්බර එක අර වගේ පොතෙන් බලා ගන්න එක. එහෙම අපි හිතමු ඔයා දැන් මෙතන බයික් එක ඇඩ් කරා නම් මෙතන select fuel type එක ඔටෝමැටිකලි පෙට්‍රල් වලට මාරු වෙනවා. අපි වෙන වාහනයක් ඇඩ් කරොත් එම් ඔයාට මෙතනින් select කරන්න වෙනවා. ඉතින් ඔයාගේ මොකද්ද වාහනයට අදාළ fuel type එක කියන මෙතනින් select කරලා auto select කරේ නැත්නම් dieselද petrolද කියලා බලලා ඊට පස්සේ තියෙන්නේ මොකද්ද? ඒක agree මේගොල්ලන්ගේ terms and condition වලට add මේ agree වෙන්න තියෙන්නේ. agree කියන බටන් එකත් ඉස්සරහා press කරලා register කියන එක press කරන්න. ඉතින් මේක register කරාට පස්සේ ඕගලන් ඊළඟට ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා. ඔයාගේ වාහනේ රෙජිස්ටර් වුණා කියලා. දැන් මෙතනදී තමයි ඊළඟ එරර් එක එන්නේ. මීට ඉස්සෙල්ලා එරර් එකක් එනවා චැසි නම්බර එකයි වාහනේ නම්බර එකයි ගැලපෙන්නේ නැහැ කියලා. ඉතින් ඔයා පොඩ්ඩක් එක try කරන්න දෙතුන් පාරක්ම මේක registration press කරලා එහෙම හරි ගියේ නැත්නම් එහෙම ඔයා පොඩ්ඩක් busy නැති time එක පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ server එක busy වුණාට පස්සේ තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඔයා ඊට ඉස්සෙල්ලා බලන්නේ චැසි නම්බර එකයි වාහනේ නම්බර එක හරියටම type කරාද කියලා. ඔයාගේ පොතේ තියෙන නම්බර එකයි වාහනේ නම්බර එකයි ගැලපෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැත්නම් ඔයා ඇඩ් කරලා තියෙන නම්බර එක ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඇක්ටිව් කරගන්න පුළුවන්. සමහර වෙලාවට එරර් එක ආවොත් එහෙම ඔයා පොඩ්ඩක් වෙන ටයිම් එකක try කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා registration successfully කියලා. දැන් අපි හිතමු ඔයා රෙජිස්ටර් වුණා කියලා රෙජිස්ටර් වුණාද කියලා හරියටම බලා ගන්න ඔයාගේ මැසේජ් එකක් එනවා කියලා මම ඉස්සෙල්ලත් කිව්වනේ. එහෙම නැති වුණොත් එහෙම මැසේජ් එක ආවට පස්සේ අනිවාර්යයෙන්ම ඔයා මේ සයිට් එකට ආපහු එන්න. ඊට පස්සේ මෙතන තියෙන login කියන බටන් එක press කරලා ඔයාගේ මොබයිල් නම්බර එක මෙතනට add කරන්න. ඊට පස්සේ send OTP කියන එක press කරන්න. මෙතනදී ඔයාගේ ෆෝන් එකට ආයෙ පාරක් මැසේජ් එකක් එන OTP එකක්. මෙතන countdown එකක් තියෙනවා. ඒ නම්බර එක මෙතන ගහන්න. ඊට පස්සේ login කියන බටන් එක press කරන්න. මෙන්න මෙතනදී ඔයාලට QR code එකක් මෙතන පෙන්නනවා. ඉතින් මේව තාම ඇක්ටිව් වෙලා නැහැ. මෙතන ඔයාගේ වාහනේ නම්බර එක පෙන්නනවා. මෙතන කෝඩ් එකේ නම්බර එක පෙන්නන්නේ. ඉතින් ওই විදිහට තමයි ඕගලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව fuel pass එක national fuel pass එක ගන්නෙ. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් ටක් ගාලා කමෙන්ට් එකක් දාන්න මම ඒකට විසඳුමක් ඕගලන්ට කියන්නම්. එහෙනම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ආයි ඉස්සරහටත් අලුත් වීඩියෝ අරන් එනවා. එහෙනම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් විදිහට ඉක්මනට උදව් කරන්න. එහෙනම් අපේ channel එකත් එක්ක එකතු වුණාට ස්තුතියි. සුබ දවසක්.